හරි 11 11 වෙනි ප්‍රශ්නේ සන්නායක සමාන්තර තහඩු දෙකක් අතර විභවය පිළිවෙලින් ඍණ 10යි ධන 30යි වේ. තහඩු අතර පරතරය 2 සෙන්ටිමීටර් නම් තහඩු අතර පවතින විදුලි ක්ෂේත්‍ර තීව්‍රතාවය කොපමණද? පුතේ අපිට පුළුවන් දාන්න E සමානයි ඩෙල්ටා V බෙදීම D වල මාපාංකය ලකුණ සලකන්නේ නැතුව විශාලත්වය විතරක් සලකලා ගන්න පුළුවන්. විභව වෙනස 30 ඍණ 10 තියෙන් 10ක් ගියාම ඍණ වුණාම ධන වෙනවා 40 බෙදීම 2 වාරයක් 10 ධන 2 එහෙනම් මෙතනින් එනවා 2000යි VM ඍණ 1